හෙලෝ යාළුවනේ ඉතින් මම අද කියලා දෙන්න යන්නේ Pixel 6 එකේ ඉඳලා උඩට තියෙන හැම ෆෝන් එකකටම Volte ඇක්ටිව් කරන්නේ කොහොමද කියලා. එතනින් පල්ලෙහා තියෙන ෆෝන් වලට නම් දැන් ඇක්ටිව් කරන්න බෑ. ශ්‍රී ලංකාවට Volte Pixel වල ඇක්ටිව් කරගන්න බෑ normal විදියට. මම අද කියලා දෙන්නම් කොහොමද ඒක කරන්නේ කියලා. අපි ගිහින් බලමු. හරි වැඩේ කරගන්න නම් අපිට මෙන්න මේ මම පෙන්නන ඇප් දෙක ගන්න ඕනේ. ඒක මම පල්ලෙහින් දාන්නම් ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න. ඊට පස්සේ කරන්න ඕනේ අපි ඉස්සෙල්ලාම ඩිවෙලොපර් ඔප්ෂන් එක ඔන් කරගන්න. අපි ගිහින් බලමු ඒක කොහොමද කරන්න කියලා. හුඩින් ඇදලා ඊට පස්සේ සෙටිං එකට ගිහිල්ලා යටටම ගිහින් about phone ගිහින් ඒකෙත් පල්ලෙහාම තියෙන build number කියන එක build number එක press කරගෙන ඉන්න. ඊට පස්සේ developer option එක on වෙනවා. ඔයාලගේ password එකක් දාලා නම් phone එකට තියෙන්නේ ඒක type කරන්න ඕනේ. ඊට පස්සේ on වෙනවා. ඊට පස්සේ වැටෙනවා අපිට මේක තියෙන්නේ developer option තියෙන්නේ system එකේ යටම reset option එකට උඩ on වෙලා තියෙන්නේ. ඔයාලට පේනවා වගේම වීඩියෝ එකේ මේ විදිහට තමයි on කරගන්නේ. හරි මේ හැම දෙයකටම කලින් developer option on කරලා ඔයාලා wifi වලින් connect වෙන්න ඕනේ ඔයාගේ phone එකට. ඊට පස්සේ තමයි මෙතනින් එහාට ඔක්කොම සිද්ධ වෙන්නේ. සිසුකු app එක open කරගන්න ඕනේ ඔයාලා මේ වැඩේ කරන්න නම්. ඊට පස්සේ open කරලා pairing ගිහිල්ලා ඊට පස්සේ ඒකේ notification option එක on කරගන්න ඕනේ. හෙතෙන්ට ගියාම මේ ටික් එක දාන්න ඕනේ අනිවාර්යයෙන්ම. නැත්නම් මේ වැඩේ කරගන්න වෙන්නේ නැහැ. ඊට පස්සේ ආයෙ බෑක් වෙන්න ඕනේ. ඊට පස්සේ මෙතන developer option වලට යන්න ඕනේ. උඩිනුත් ආවා searching for fair in service කියලා. අනිවාර්යයෙන්ම ඒක on කරලා තියෙන්න ඕනේ. හරි මෙතනින් developer option යන්න ඕනේ. ඔයාලා වෙනම යන්න එපා. මේ සිසුකු app එකෙම යන්න. ඊට පස්සේ යටටම ගිහින් developer option වල wireless debugging කියලා තියෙනවා. ඒක on කරගන්න ඕනේ. ඒකේ ටික් එක දාන්න. ටික් එක දාලා එන එක allow කරන්න. ටික් එක දාලා ඔයාලා ඇතුළට ගියේ නැත්නම් එතන wireless debugging කියන එක ක්ලික් කරන්න. ඒක ඇතුළට යනවා යන්න පුළුවන්. මෙන්න මේ වීඩියෝ එකේ පෙන්වන විදිහට. ඊට පස්සේ pair device with pairing code කියලා එනවා. අන්න ඒක ඔයාලා උඩින් එනවා. එතනට enter කරන්න ඕනේ. මේ මම පෙන්වන විදිහට ඒක on කරලා තියෙනවා නම් අනිවාර්යයෙන්ම notification ඔයාලට ඒ කෝඩ් එක ගහන්න එනවා. මේ වීඩියෝ එකේ තියෙන විදිහටම කරන්න. ඔයාලට එතකොට Volte ඇක්ටිව් කරගන්න පුළුවන්. මේ Volte ඇක්ටිව් කරගන්න පුළුවන් Pixel 6 එකේ ඉඳලා ඉහළට තියෙන ෆෝන් වලට විතරයි. මෙන්න මේ කෝඩ් එක අනිවාර්යෙන් මේ විදිහට ටයිප් කරගන්න ඕනේ. ඔයාලත් ඊට පස්සේ pairing successful කියලා එනවා. හරි මෙතනින් එහාට තමයි තියෙන්නේ. ඊට පස්සේ සිසුකු app එකටම back වෙන්න. ඊට පස්සේ ඔයාලා start කියන බටන් එක ටච් කරන්න. පොඩි වෙලාවක් ගන්නවා ඒකට. ඊට පස්සේ ආපහු back එකට එනවා. back වලින් පස්සේ ආයෙත් අපි යන්න ඕනේ මුලටම. හරි ඊට පස්සේ Pixel IMS කියන app එකට තමයි අපි යන්න ඕනේ. මෙන්න මේක allow කරන්න ඔක්කොම. ඊට පස්සේ ඔයාලගේ SIM දෙකක් දාලා තියෙනවා නම් දෙකටම එනවා. මේ මන් දාලා තියෙන විදිහට අනිවාර්යයෙන්ම මේ ටික් ටික දාන්න. ඔයාලට එතකොට තමයි VOLTE active වෙන්නේ. මෙන්න මේ තියෙන විදිහට ඒ හැම එකකටම ටික් එක දාගෙන යන්න. අනිවාර්යයෙන්ම ඕෆ් කරලා තියෙන ඒවා ඕෆ් කරන්න. අනිත් හැම එකකටම මේ ටික් එක දාගෙන යන්න. මේ වීඩියෝ එකේ තියෙන විදිහට SIM දෙකටම එහෙම කරන්න ඕනේ. Volte SIM දෙකේම වැඩ කරන්න ඕනේ නම් HD call ගන්න පුළුවන් වෙනවා Pixel 6 වලින් එහාට.
අනිවාර්යෙන්ම මේ වැඩේ කරලා බලන්න. ඔයාලට VLT ඇක්ටිව් කරගන්න පුළුවන්. මේ මං කියව විදියට මේ ඇප් දෙක දාගෙන Wi-Fi කනෙක්ට් කරලා ඔයාලට මේ විදියට හදාගන්න පුළුවන් සෙටින් ටික. හරි. ඔන්න ඔච්චරයි කරන්න තියෙන්නේ. හරි. මේ ටික දාගෙන ඔයාලා ආපහු බෑක් ඇවිල්ලා ඔයාලගේ ෆෝන් එක රීස්ටාර්ට් කරන්න ඕනේ. රීස්ටාර්ට් කරලා ඔන් කරගන්න. Wi-Fi off කරන්න. data on කරගන්න. ෆෝන් එක රීස්ටාර්ට් කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් සෙටින් වලට ගිහිල්ලා ඔයාලගේ සෙටින් වල වෙනසක් වෙලා තියෙනවා. අපි බලමු ගිහින් සෙටින් වලට මොකක්ද මේ වෙනස කියලා. හරි. අපි සෙටින් වලට ගිහිල්ලා නෙට්වර්ක් වලට ගිහිල්ලා සිම් වලට ගිහිල්ලා ඔයාලගේ සිම් එක ඇතුළට ගිහිල්ලා ඔයාලට පේනවා ඇති මෙන්න මෙහෙම බැලුවාම 4G calling කියලා තියෙනවා. ඒ තමයි VLT. ඒ ඔප්ෂන් එක ඔන් වෙලා තියෙන්නේ. ඔයාලට වැඩ කරන්න පුළුවන්. මගේ ෆෝන් එක නම් Pixel 4a 5G එකක්. ඒකට වැඩ කරන්නේ නැහැ VLT. Wi-Fi calling ඔයාලට ඇක්ටිව් වෙලා තියෙනවා. ඒ ඔක්කොම බලා ගන්න පුළුවන්. මේවා Pixel වලින් Pixel 6 වලින් එහාට තියෙන ෆෝන් හැම එකකටම වැඩ කරනවා අනිවාර්යයෙන්ම. SIM දෙකටම ඇක්ටිව් වෙලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මගේ. ඉතින් මෙන්න මෙහෙමයි කරන්නේ. ඉතින් මේ වගේ වීඩියෝ එකකින් ආයෙත් ඉක්මනින්ම හමු වෙන්න.